තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි, තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. නමස්කාර වේවා බුදුරුවනට, සැමදා මම බුදු සරණ යමි. නමස්කාර වේවා දම් රුවනට, සැමදා මම දම් සරණ යමි. නමස්කාර වේවා සංඝ රුවනට, සැමදා මම සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට, සැමදා තිසරණ සරණ යමි. යමෙක් ලොවේ සුවපත් වූ නම් ඒ හැම බුදු හිමි සරණ ගියෝ. යමෙක් ලොවේ සුවපත් වූ නම් ඒ හැම සදහම් සරණ ගියෝ. යමෙක් ලොවේ සුවපත් වූ නම්. ඒ හැම මහා සංඝ සරණ ගියෝ. යමෙක් ලොවේ සුවපත් වූවෝ නම් ඒ හැම තිසරණ සරණ ගියෝ. යමෙක් වනාහි දුක් නැසුවෝ නම් ඒ හැම බුදු හිමි සරණ ගියෝ. යමෙක් වනාහි දුක් නැසුවෝ නම් ඒ හැම සදහම් සරණ ගියෝ. යමෙක් වනාහි දුක් නැසුවෝ නම් ඒ හැම මහා සංඝ සරණ ගියෝ. යමෙක් වනාහි දුක් නැසුවෝ නම් ඒ හැම තිසරණ සරණ ගියෝ. සව් සත බුදු හිමි සරණ ගොසින් හැම දුකින් මිදී සුවපත් වේවා. සව් සත සදහම් සරණ ගොසින් හැම දුකින් මිදී සුවපත් වේවා. සව් සත මහා සංඝ සරණ ගොසින් හැම දුකින් මිදී සුවපත් වේවා. සව් සත තිසරණ සරණ ගොසින් හැම දුකින් මිදී සුවපත් වේවා. වීර විකුම් මහා තේජ ගුණින් දස පාරමිතා බල පෑ මාර බලය බිඳ බෝධි මුලේ හිඳ සිංහනාද පැතිරූ. දේහ විරාජිත සැසිති ලෝගුරු ලෝක සතුන් සැනසූ. මම නමදිම් මුනි පාද පියුම් යුග සාධු කියා බැතිනි. ලෝක සතුන් වෙත භේද සිතින් නොව සෑම දෙනම එකසේ. දේශනයෙන් සිය මధుර මනෝහර කෝකිල නද පැතිරූ. පුහුදු සතුන් සිත සේදු කෙලෙස් මල සාර නිවන් රාසිනී. මම නමදිම් මුනි පාද පියුම් යුග සාධු කියා බැතිනි. දේව ගණා ගුණ ගීත ගයා මල් මාල දමින් සැරසූ. රාජපුතුන් සැටි තේජසයෙන් යුතු පාදමුලේ වැටිලා. සෑසිතිලෝ ගුරු පූජිත. හිත මංගල සාරසිරින් බැබලී. මම නමදිම් මුනි පාද පියුම් යුග සාධු කියා බැතිනි. රාජමැදුර මේය දුගී ගෙයක් යන භේද කෙසෙත් නොතකා. සෑම තැනම වැඩ ලෝක සතුන් සංසාර භවෙන් මිදවූ. සීල සමාධි ගුණෙන් යුතු සෝබන කරුණා නදියක් කෝ. මම නමදිම් මුනි පාද පියුම් යුග සාධු කියා බැතිනි. ක්‍රෝධ සිතින් යුතු දෙව්දත් සහ ඇත් නාලාගිරි රාජා රාහුල පුතු හා සමසේ සලකා කරුණා සිත් පැතිරූ. සෑසිතිලෝ ගුරු සම්මා සම්බුදු අමාමැණියන්ගේ. මම නමදිම් සිරි පාද පියුම් යුග සාධු කියා බැතිනි. අපි සියලු දෙනාම එකට තෙරුවන් වන්දනා කරමු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ. විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු. අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. බුද්ධං ජීවිත පර්යන්තං සරණං ගච්ඡාමි. යේච බුද්ධා තේ තාච යේච බුද්ධා අනාගතා. පච්චුප්පන්නාච ඒ බුද්ධා අහං වන්දාමි සබ්බදා. නත්ථි මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. ඒතේන සච්ච වජ්ජේන හෝතු මේ ජය මංගලං. නමාමි බුද්ධං ගුණසාගරම් තං.. සත්තා සදා හොන්තේ සුඛේ අවේරා. කායෝ ජේගුජ්ජෝ සකලෝ දුගන්ධෝ ගච්ඡන්ති සබ්බේ මරණං අහංච. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති. ධම්මං ජීවිත පර්යන්තං සරණං ගච්ඡාමි. යේච ධම්මා අතීතා ච යේච ධම්මා අනාගතා පච්චුප්පන්නා ච ඒ ධම්මා අහං වන්දාමි සබ්බදා. නත්ථි මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං. නමාමි ධම්මං සුගතේන දේශිතං සත්තා සදා හොන්තු සුඛේ අවේරා. කායෝ ජේගුද්ධෝ සකලෝ දුගන්ධෝ ගච්ඡන්ති සබ්බේ මරණං අහංච. සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. සංඝං ජීවිත පර්යන්තං සරණං ගච්ඡාමි. යේච සංඝා අතීතා ච යේච සංඝා. අනාගතා පච්චුප්පන්නා ච ඒ සංඝා අහං වන්දාමි සබ්බදා. නත්ථි මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං ඒතේන සච්ච වජ්ජේන හෝතු මේ ජය මංගලං. නමාමි සංඝං මුනි රාජ ශාවකං සත්තා සදා හොන්තු සුඛේ අවේරා. කායෝ ජේ ගුඤ්ජෝ සකලෝ ජුගන්ධෝ ගච්ඡන්ති සබ්බේ මරණං අහං ච. සාදු සාදු සාදු. දැන් කල්පනා කරගන්න සකස් කරගත්තා වූ මල් පහන් සුවඳ දුම් දැහැත් බෙහෙත් ගිලන්පස ආදී කොට ඇති සියලුම පූජා ද්‍රව්‍යයන් බුදුරජාණන් වහන්සේට, බෝධිරාජාණන් වහන්සේට, චෛත්‍යරාජාණන් වහන්සේට පූජා කරනවා පූජා වේවා යන ප්‍රාර්ථනාවෙන් යුක්තව කවුරුත් මා සමගම කියන්න. වන්දාමි චේතියං සබ්බං සබ්බඨානේසු පාතිට්ඨිතං ශාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං සකලං සදා. යස්ස මූලේ නිසින්නෝව සබ්බාරේ විජයං නකා පත්තෝ සබ්බං යුතං සන්තා වන්දේ තං බෝධි පාදපං. ඉමේ තේ මහා බෝධි ලෝකනාථේන පූජිතා අහම් පි තේ නමස්සාමි බෝධි රාජා නමස්තුතේ. ඝනසාරප්පදිත්තේන දීපේන තමදම්සේනා තිලෝක දීපං සම්බුද්ධං පූජයාමි තමෝනුදං. ගන්ධ සම්භාර යුත්තේන ධූපේනාහං සුගන්ධිනා පූජයේ පූජනීයං තං පූජා භාජන මුත්තමං පූජේමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේ තේන ලභාමි මුක්ඛං පුප්පම් මිලායාති යතා ඉදම් මේ කායෝ තථායාති විනාස භාවං සුගන්ධං සීතලං කප්පං। පසන්න මధుරං සුභං පානීය මේතං භගවා පතේ ගන්නාතෝ මුත්තමං. සේවිතං ධම්ම රාජේන පත්තුං සම්බෝධි මුත්තමං. පූජේමි බෝධි රාජානං උදකේ නේතේන සාදරං. සේවිතං ධම්ම රාජේන පත්තුං සම්බෝධි මුත්තමං. පූජේමි බෝධි රාජානං ගිලාන පච්චේනේ තේන සාදරං. සේවිතං ධම්ම රාජේන පත්තුං සම්බෝධි මුත්තමං. පූජේමි බෝධි රාජානං භේසජ්ජේන තේන සාදරං. සේවිතං ධම්ම රාජේන පත්තුං සම්බෝධි මුත්තමං. පූජේමි බෝධි රාජානං පුෂ්පේන තේන සාදරං. අධිවාසේතු නෝ භන්තේ ගිලාන පච්චයං ඉමං අනුකම්පං උපාදාය පතිගණ්හාතු මුත්තම. අධිවාසේතු නෝ භන්තේ භේසජ්ජං උපනාමිතං අනුකම්පං උපාදාය පතිගණ්හාතු මුත්තම. නාගවල්ලී දලුපේතං චුන්න පූග සමායුතං තාම්බූලං පතිගණ්හාතු සතං පූජේමි ධම්ජේනෝ. අධිවාසේතු නෝ භන්තේ සබ්බං සද්ධාය පූජිතං අනුකම්පං උපාදාය පතිගණ්හාතු මුත්තම. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම මේ භන්තේ බුරි පඤ්ඤ තථාගත. කායේන වාචා චිත්තේන. පමාදේන මයා කතං අච්චයං කම මේ ධම්ම සන්දිට්ඨික අකාලික. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම මේ සංඝ සුපටිපන්න අනුත්තර. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. හොඳයි, අපි සියලු දෙනාම බෝධි වන්දනා කවි ශබ්ද නගා කියවමු. මේ කියන්නා වූ බෝධි වන්දනා කවි බෝධිරාජානන් වහන්සේට උතුම් වූ පූජාවක්ම වේවා. සාදු සාදු සාදු. රන්වන් පාටින් දලුලාන බෝධිය නිල්වන් පාටෙන් කොළලාන බෝධිය ගෞතම මුනි දුන් පිට දුන් බෝධිය අපිත් වඳිමු ජය සිරි මහ බෝධිය. දඹදිව් තලයේ හටගත් බෝධිය සිරි ලංකාවට වැඩමෙව් බෝධිය ගෞතම මුනි දුන් පිට දුන් බෝධිය අපිත් වඳිමු ජය සිරි මහ බෝධිය. දෙව්ලොව දෙවියන් පුද කළ බෝධිය නාලොව සතියක් පුදලද බෝධිය දෙනෝ දහක් දෙන වන්දිනා බෝධිය අපිත් වඳිමු ජය සිරි මහ බෝධිය. මම මේ මළුවට යනවා එනවා බෝමුල් බෝපත් මට පෑගෙනවා. සමාව දී මගේ පව් වාර වනවා. බෝරජුනේ මට අවසර දෙනවා. හැම සිතකම පින් සිතුවිලි වේවා. මෙත් කරුණා දියරෙන් නැහැ වේවා. සමගිය සාමය ඉන් නැති වේවා. සියලු දෙනා ලොව සුවපත් වේවා. මధుර සුභාෂිත බුදු බණ අසනා මසිත අමාදම් සිසිලෙන් නිවුණා. බැතින් ගිලන් පාස මුනිඳුට පෙදුනා. පිනෙන් මේ මට නිවනට මඟ සැදුනා.. සුදු බුදු රැස් දහරින් ලොව නාවා. බුදුහාමුදුරුවෝ හොඳ බණ කීවා. පුදමි පහන් මම සිරිපාද ගාවා. බිඳ භව දුක සැනසුම හිමි වේවා. මේ මල් මෙන් සිත පිරිසිදු වේවා. මේ මල් මෙන් කය ගැන වැටහේවා. මේ මල් මුනිඳුට පූජා වේවා. මේ මල් සේ නිවනට යොමු වේවා. සාදු සාදු සාදු. හොඳයි, සියලු දෙනාටම ආශිර්වාදය පතා මේ වෙලාවේදී ආශිර්වාද පිරිත් සූත්‍රයක් දේශනා කරනවා. සියලු දෙනාම තමන්ගේ දෑත් නළලේ තියාගෙන මේ කියන්නා වූ පිරිත් දේශනාව තුළින්, මේ කියන්නා වූ පිරිත් සූත්‍රය තුළින් ඔය ඇත්තන්ට වැළඳී පැමිණී තිබෙන්නා වූ සියලුම නවග්‍රහාදී ග්‍රහ දූරීභූත වෙලා කරන කියන සියලුම රැකී රක්ෂා කටයුතු, දුවා දරුවන් කරන කියන සියලුම අධ්‍යාපනයට කටයුතු, කරන කියන සියලුම සුබදායී වැඩ කටයුතු දිනෙන් දින සරල ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා. තෙරුවන්ගේ ආශිර්වාදය ලැබේවා. මේ කියන්නා උතුම් වූ පරිත්‍රාණ දේශනාව තුළින් ඔය ඇත්තෝ සියලු දෙනාගේම ජීවිතයට සුබ සෙතක් ශාන්තියක්ම උදා වේවා. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්මා සම්බුද්ධස්ස. තණ්හං කරෝ මහාවීරෝ මේධං කරෝ මහායසෝ සරණං කරෝ ලෝකහිතෝ දීපං කරෝ ජුතින්ධරෝ කොණ්ඩඤ්ඤෝ ජනපාමුක්ඛෝ මංගලෝ පුරේ සාසබෝ සුමනෝ සුමනෝ ධීරෝ රේවතෝ රති වඩ්ඩනෝ සෝභිතෝ ගුණ සම්පන්නෝ අනෝමදස්සී ජනුත්තමෝ පදුමෝ ලෝක පජ්ජෝතෝ නාරදෝ වර සාරථි පදුමුත්තරෝ සත්තසාරෝ සුමේධෝ අග්ග පුග්ගලෝ සුජාතෝ සබ්බ ලෝකග්ගෝ පියදස්සී නරාසබෝ අත්ථදස්සී කාරුණිකෝ ධම්මදස්සී තමෝනුදෝ සිද්ධත්ථෝ අසමෝ ලෝකේ තිස්සෝ වරද සංවාරෝ පුංසෝ වරද සම්බුද්ධෝ විපස්සීච අනූපමෝ සිකී සබ්බ ඊතෝ සත්තා වෙස්සභෝ සුඛදායකෝ කකුසන්ධෝ සත්තවාහෝ කෝණාගමනෝ රණං ජහෝ.. කස්සපෝ සිරි සම්පන්නෝ ගෝතමෝ සක්‍ය පුංගවෝ තේසං සච්චේන සීලේන කන්තේ මෙත්ත බලේන ච තේපි ත්වං අනුරක්ඛන්තු ආරෝග්‍යේන සුඛේන චාති. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු. මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ. සාදු සාදු සාදු. හොඳයි, අපි සියලු දෙනාම සුළු වෙලාවක් භාවනා කරමු. ඒ සඳහා සියලු දෙනාම තමන්ගේ දෑස් පියාගෙන තමන්ගේ වම් අත උඩින් දකුණු අත තබාගෙන මං මේ කියන කවි තමන්ගේ හිතින් හොඳින් මෙනෙහි කරන්න. මුනිඳු සරණ ඒක පිහිටම වේවා. උතුම් නිවන අවබෝධය වේවා. සුවච සුමුදු ඉඳු ගුණ ඇති වේවා. සියලු සතුන් ලොව සුවපත් වේවා. මානෙන් තොර තුටු සිත් ඇති වේවා. අනුනට කරදරයක් නොකෙරේවා. සැහැල්ලු ජීවිතයක් ඇති වේවා. සියලු සතුන් ලොව සුවපත් වේවා. සංසුන් නිදුරන් නිති ඇති වේවා. සිහිනුවණින් කටයුතුද කෙරේවා. කුලමානෙන් දූෂිත නොම වේවා. සියලු සතුන් ලොව සුවපත් වේවා. බියපත් තැතිගත් සතුන්ද වේවා. දෙගු මහ සිරුර ඇති නිසත් වේවා.. කෙලෙසුන් සුන් කළ රහතුන් වේවා. සියලු සතුන් ලොව සුවපත් වේවා. අහසෙහි දුර ළඟ ගොඩ දිය වේවා. පෙනෙන නොපෙනෙන සත් වග වේවා. ඉපදුන ඉපදෙන ගණනින් බෝවා. සියලු සතුන් ලොව සුවපත් වේවා. කිසිවෙකු හට වංචා නොකෙරේවා. කිසිවෙකු හට අවමන් නොකෙරේවා. කිසිවෙකු හට රිදුමක් නොකෙරේවා. සියලු සතුන් ලොව සුවපත් වේවා. ලෞකික ආසාවන් දුරු වේවා. ලොවුතුරු මඟ ඵල සතුට ලැබේවා. සසරෙහි උපදින දුකෙන් මිදේවා. කෙලෙසුන් සුන් කර නිවන් දකීවා. සාදු සාදු සාදු. හොඳයි. දැන් මේ වෙලාවේදී පළමු කොට පන්සිල් සමාදන් වෙලා උතුම් වූ ශීලවන්ත පිරිසක් බවට පත්වීමෙන් තුන්රුවන් වන්දනා කිරීමෙන් සකස් කරගත්තා වූ මල් පහන් සුවඳ දුම් දැහැත් බෙහෙත් ගිලන්පස ආදී කොට ඇති සියලුම පූජා ද්‍රව්‍යයන් බුදුරජාණන් වහන්සේට, බෝධිරාජානන් වහන්සේට, චෛත්‍ය රාජානන් වහන්සේට පූජා කිරීමෙන් උතුම් වූ බෝධි වන්දනාව, බුද්ධ වන්දනාව සිද්ධ කිරීමෙන් යන මේ සියලුම ආකාරයෙන් එක් රැස් කරගත්තා වූ පින් පළමු කොට ඔබ අප සියලු දෙනාම ආරක්ෂා කරන්නා වූ සියලුම දෙවි දේවතාවරුන්ට මේ පින් අනුමෝදනා කරනවා වගේම ඔබ සියලු දෙනාටම මේ කාලේ හැටියට වැළඳ පැමිණ තිබෙන්නා වූ සියලුම නවග්‍රහාදී ග්‍රහබල දුරීභූත වීමෙන් කරන කියන සියලුම රැකී රක්ෂා කටයුතු, දුවා දරුවන් කරන කියන සියලුම අධ්‍යාපන වැඩ කටයුතු, කරන කියන සියලුම සුබදායී වැඩ කටයුතු දිනෙන් දින සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා. උතුම් වූතුන්රුවන්ගේ ආශිර්වාදය, දෙවියන්ගේ දේව ආශිර්වාදය, 84000ක් ධර්මස්කන්ධයේ ස්පර්ශ ලද උතුම් වූ දන්ත ධාතූන් වහන්සේගේ ආශිර්වාද බලය ශක්තිය ඔබ අප සියලු දෙනාටම ලැබේවා. දෙවියෝ මේ පින් අනුමෝදන් වෙලා ඔබවත් අපවත් චිරහත් කාලයක් නිරෝගීව සුවසේ ආරක්ෂා කර දෙත්වා. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤම් තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤම් තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤම් තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා. හොඳයි, ඒ වාගේම මිය පරලොව යන්ට යෙදුනා වූ සියලුම වර්ග පරම්පරාවල් ගත මියගිය ඥාතීන්ටත් මේ පින් අනුමෝදන් වේවා. කවුරුන් හෝ පින් බලාපොරොත්තුවෙන් ඉන්නව නම් මේ පින් අනුමෝදන් වෙලා. දුකක ඉන්නවා නම් දුකින් අත මිදේවා. සැපතක ඉන්නවා නම් ඒ සැපය වඩා වර්ධනය කර ගනිත්වා. මියගිය ඥාතීන් මේ පින් අනුමෝදන් වෙලා ප්‍රාර්ථනීය බෝධියකින් අමා මහ නිර්වාණ සම්පත් ළඟා කර ගැනීමට මේ පිනුත් මියගිය ඥාතීන්ට හේතු වාසනා වේවා. ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. හොඳයි. දැන් මේ වෙලාවේදී අපිව මේ ලෝකෙට බිහි කරපු අපේ රත්තරන් ආදරණීය අම්මයි තාත්තයි වෙනුවෙන් මව්පිය උපහාර කවි කිහිපයක් මේ වෙලාවේදී ගායනා කරනවා. මේ ගායනා කරන්නා වූ කවි අම්මේ තාත්තේ ඔබ දෙපළට උතුම් වූ උපහාරයක්ම වේවා. දස මස කුස දරා බිහි කර ගිමන නිවා ලේ කිරි වලට හරවා පෙම් තුරුලේ හොවා. විඳි දුක් නිමක් නැත අම්මා උදය හවා. ඇත මුළු ජීවිතය දිය කර අපට පොවා. මතු බුදු වන්න විවරණ දෙන බලය ඇති. සිතු පැතු සියලු සම්පත් දෙන අසිරිමති. පුතු රජ කරන්නට දස දුක් විඳින නිති. අම්මා මිසක් වෙන කවුරුද ලොවට ඇති. කුසගිනි දරාගෙන මට රස ආහාර දීදී. නිතියෙන් හොඳ නරක පෙන්වා සතුට විඳී. ඔබේ ජීවිතෙන් අද මගේ ජීවිතය හැදී. ඔබේ ගුණ ගැයීමට අම්මේ වචන මදි. දහඩිය ගලත් දේගත තෙත් වන ලෙසට. දැඩි දුක් විඳී මව හා අප සුරැකුමට. මාගේ පින්බර පියාණනි මතු දින ඔබට. යහපත් පුතෙකු වෙමි සවි බලගෙන ගතට. රජ මැදුරකට අප යැවුමට වුවද නිති. සිතගත් දුක් විඳී මට එය දැනෙනු ඇති. පින්බර පියාණනි මට සුව ගෙනෙන නිති. මුළු ජීවිතය ඉන්නම් ඔබ ළඟම නිති. නෙත නිදෙ නැතිව අප හට රැකවරණ දීදී.. සිප්සත ලබා දුන් නීතියෙන් දැනුම සැදී. උත්තම පියාණනි දුක් බර සසරහිදී මට ඔබ පියා වේවා ආම සුවය සැදී. හොඳයි, සියලු දෙනාම අවසාන වශයෙන් ප්‍රාර්ථනාවක් තබා ගන්න. මේ කරගත්තා වූ සියලුම පින්කම් තුළින් ඔබ අප සියලු දෙනාමත් අවසානයේදී ප්‍රාර්ථනා කරන්නා වූ අමා මහ නිර්වාණ සම්පත් ළඟා කර ගැනීමට මේ පිනුත් ඔබ අප සියලු දෙනාටම හේතු වේවා වාසනා වේවා උතුම් වූ සදහම් පාරමිතාවක්ම වේවා. සාදු සාදු සාදු. අභිවාදන සීලිස්ස නිච්චං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්තේ සග්ග සම්පත්තේ මේවච අතෝ නිබ්බාන සම්පත්තේ ඉමිනාතේ සමිජ්ඡතු. සියලු දෙනාටම තෙරුවන් සරණයි..